හරි අද අපි බලමු පිටකාවරේ කියන සින්දුව. ඒක B flat minor එකේ යන්නේ. මම ඔයාලට ඒක පැහැදිලි කරලා දෙන්න කොටසින් කොටස කියලා දෙන්න. ඉස්සෙල්ලා සින්දුව ප්ලේ කරලා පෙන්නන්න. ඒකේ මුලින්ම පාර්ට් එකක් යනවා. හරි මම ඉස්සෙල්ලා හරි ඒ විදිහට තමයි සින්දුව යන්නේ. ඉස්සෙල්ලාම කොටසක් එනවා. ඩීට් එක නම් හොඳයි. ඒක ගලපෙන ඩීට් එක තියෙන මේකේ. හරි ඔයාලට පේන්නේ නැනේ. ඒක හතර සැරයක් යනවා. ඊට පස්සේ සින්දුව යනවා. ඒ සින්දුව අවසාන වෙලා ආයි ලීඩ් පාර්ට් එකක් එනවා එකේ. ඒක එන්නේ වර්ස් එකේ දෙවෙනි කොටසෙන් මේ කොටසෙන් පස්සේ ඒ කොටසෙන් පස්සේ මේ ලීඩ් පාර්ට් එක එනවා. ඊට පස්සේ වර්ස් එකේ පළවෙනි වර්ස් ඉවර වුණාන් පස්සේ ඒ වගේම කොටසක් මෙතනින් එනවා. මේ ඒ වදින නෝට්ස් ටිකම තමයි එතන තියෙන්නේ. ස්කේල් එකේ නෝට් ටිකවත් තමයි වදින්නේ. ඒක ඇවිල්ලා මෙතනින් නතර වෙනවා. මේ නෝට් ටික ඔක්කොම වදිනවා. සින්දුව යන නෝට් ටික ඔක්කොම වදිනවා. ඉස්සෙල්ලා මෙහෙම නෙකේ. ඉස්සෙල්ලා මෙතනින් ඉන්නේ පටන්. මේක වදින්නේ ඒ ප්ලැට් එකෙන් ඉවර වෙන්න. මේක F එකෙන් ඉවරනවා.
F minor chord එක එනවා ඒකේ. ඒක F එකකින් ඉවරනවා මේක A flat එකෙන් ඉවරනවා. ඒකත් F minor chord එකේ note එකක්මයි. ඒ විදිහට තමයි එන්නේ. ඔයාලට ඉතින් කැමති beat එකක් දාගෙන එල්ල ගන්න පුළුවන්. ඕනනම් මේ වගේ pop මොකද්ද මේ වගේ beat එකක් දාගෙනත් පුළුවන්. ලස්සනයි ඉතින්. සෙයිට බිට් එක තමයි ඒකට යන්නේ. ටයිම් සිග්නේචර් එක තමයි යන්නේ. ඒකට ඔයාලට කෝඩ් ටික මම කියලා දෙන්නම්. ඒකේ කන B flat minor එක මෙහෙම B flat minor එක යන්නේ. කන විදලා කොණ්ඩේ පාට කරලා ඒ දිගටම ඒකම යන්නේ කන විදලා කොණ්ඩේ පාට කරලා ඇවිදින ගිනි අවුවේ කියද්දි F minor එක මේ විදියට මේ විදියට ඊට පස්සේ හිල් බාට කියනකොට ඒ ෆ්ලැට් එක මෙහෙම හිල් බාට ගාතලු ගල්තලු මතුවේ තාර වලින් වැහුවේ කියද්දි B flat minor 500 ඒකමයි B flat minor 550 ජාතකයකම උන්ටයි බන කිව්වේ කියනකොට F minor එක පොළවටත් කියනකොට A flat පොළවටත් වැඩිය බර උම්මයි මිනියට කර ගැහුවේ කියද්දි B flat minor විදිහට B flat minor පිටුව පෙරළුවට සීත පොත දන්නවා රාම F minor නටුව දන්න මල් වෙනුවෙන් දරාගත්ත A flat එක නටුව දන්න මල් වෙනුවෙන් දරාගත්ත සීමා B flat minor ඒකෙම ඉන්නවා ඒ ටැටුව දැක්කලා චරිතේ ලියන ගොඩක් උන්ට බෝමා F minor බෝමා මේ පපුව ඇතුලේ ඒ ෆ්ලැට් මේ පපුව ඇතුලේ චේගුවේලා ඕසෝදලේ ලාම. එතකොට වර්ස් එක දෙවෙනි කොටසත් මේ විදිහමයි එන්නේ. එතකොට ආයෙ කියලා දෙන්න ඕන නැහැ නේද? මම ආයෙ ඉක්මනින් කියලා දෙන්නම්. B flat minor ඉස්සරහම කන විදලා කොණ්ඩේ පාට කරලා ඇවිදින ගිනි අවුවේ යද්දී F minor එක හිල් බාට කියද A flat එක නා මේ විදිහට හිල් බාට ගල්තලු මතුන තාර වලින් වැහුවේ මේක කියන්නේ B flat minor ඒකමයි ඊට පස්සේ 550 ජාතකයේ මේ උන්ටයි බන කිව්වේ F minor පොළවටත් A flat පොළවටත් වැඩි බර උම්මයි මිනියට කර B flat minor දැන් පිටුව ඊට පස්සේ දෙවෙනි වර්ස් එක පළවෙනි කොටස පිටුව පෙරළුවට සීත පොත දන්නවා රාම F minor එතකොට A flat එක ඊට පස්සේ නටුව දන්නේ මල් වෙනුවෙන් දරාගත්ත සීමා B flat minor ඒ දෙයට තමයි එන්නේ දරාගත්ත සීමා ඊට පස්සේ මමයි B flat minor ඒ ටැටුව දැකලා චරිතේ ගොඩක්
එකක් උන්ට බෝමා මයිනර් ඊට පස්සේ A flat එක මේ පපුවේ ඇතුළේ චේකු වේලා ඔස්ස දල්ලේ ළම එතන ඊට පස්සේ මම කිව්වනේ මෙතන කොටස් දෙකක් එනවා කියලා ලීඩ් පාර්ට් දෙකක් එනවා ඊට පස්සේ verse එකේ verse එක ගිහිල්ලා මේක ගිහිල්ලා verse සින්දුවක් ගිහිල්ලා ඊට පස්සේ මෙතනින් එනවා ඒකේ ඉවර වෙන්නේ එතනින්මනේ පටන් ගන්න සින්දු ඒ විදිහට වලට කැමති 6/8 බීට් එකකට බීට් එකකින් ලස්සන බීට් එකක් තෝරගෙන ගහන්න පුළුවන් ශ්‍රී ලංකාවේ. හරි.